ඉන්නේ. කකුලුව මෙහෙම තිබ්බොත් මරුවට තියෙන්නේ උඩින් යනවා මෙහෙම hina වෙලා උඩ බලාගෙන උඩ යද්දි අහස විතරයි පේන්නේ. ඉස්සරහ මොනවත් පේන්නේ නෑ. ඔක්කොම මාළු මේ වගේ තමයි. මේ උන්ගේ රැස් මෙහෙමනේ තියෙන්නේ. ඒ මෙහෙම එකෙක් කොයි ටියුට් එකේද හිටියේ? මොන මොන ටියුට් එකට අදාළ එකේද? ඔන්ලයින් ළමයි මෙහෙම මෙහෙම සතෙක් හිටියේ තියරි ටියුට් එකකද? මොකද්ද මේ නිකන් බෝට්ටුවකට හොටක් ඇවිල්ලා වගේ. නෑ නෑ මේ කුරුල්ලෙක් වෙන්න ඇති මං හිතන්නේ. හංසයාද? තාරා හංසයා. නෑ මේ පැත්තේ උගේ ඇහැ තියෙන. මෙහෙම යන්නේ ඌ. රෙඩොක්ස් ටියුට් එකේ මූ නෑ. හංස බෝට්ටුවක්ලු. ආ ඔව්. හංස බෝට්ටුවක් වගේ තමයි. ඒක හොඳට හදලා තියෙනවා කොහොම හරි. ඒ මේක රෙඩොක්ස් ටියුට් එකේ තිබ්බේ. රෙඩොක්ස් ටියුට් එකේ තිබ්බේ පෙන්ගුයින් කෙනෙකුයි මේ එහෙම මොන මොන හරි නෙමෙයිද? පෙන්ගුයින් කෙනෙකුයි තව කුරුල්ලෙකුයි නේ මේ මේ ජාතියෙන් නෙමෙයි නේ ඌ. ආ ඒ අර ගෙම්බද මේ? ආ මූද ගෙම්බ. මේ මේ මූට ගෙම්බන්ගේ මෙහෙමද තියෙන්නේ මූණ? ඌට රැස් දෙකකුයි කටකුයි තියෙනවා ගෙම්බට. ගෙම්බා ඔහොම නෙමෙයි ගෙම්බා මෙහෙම වෙන්න ඇති ගෙම්බගේ මූණ මෙහෙම නෙවෙයි. ඌට අර ඇස් දෙකයි කටයි ගෙම්බා ෆුල් ආතල් එකේ ඉන්නේ hina වෙනයි. මේ ඌ පනිනවද ඌ නෑ නේ? උඩ යන්නේ නෑ නෑ ඌ එතන. ගෙම්බා කකුළුවෙකුත් වගේ ලෝ. ඔව් ඈ කකුළුවෙක්. කකුළුවා නම් කොහොමත් මෙහෙම නෙමෙයි මූණ එන්නේ. කකුළුවා මෙහෙම තිබ්බොත් මරුවට තියෙන්නේ උඩින් යනවා මෙහෙම hina වෙලා උඩ බලාගෙන උඩ යද්දි අහස විතරයි පේන්නේ. ඉස්සරහ මොනවත් පේන්නේ නෑ. මේ ඒක වෙන්නේ නැති ඔය ඇදේට යන්නේ හැබැයි. කකුළුවේද දන්නේ නෑ නෑ කකුළුවාගේ ඇස් දෙක එළිය තියෙන්නේ. ගෙම්බෙක් නෙමෙයි එන්න දෙන හරි මොකක් හරි හදපු එක හොඳයි. මොකේ වර්ගෙ හොයාගෙන එන්න ඊළඟ දවසේදී. හොඳ නිර්මාණයක්. ඇත්තට මේ ඔහොම ඇස් තිබ්බොත් එහෙම මාර අවුල් වෙනවා ඉතින්. අර මාළුන්ට එහෙම කොහොමද වෙන්නේ? අර පැත්තේ විතරක් ඇස් තියෙන උන්ට. දෙපැත්තෙන් ඇස් තියෙන මාළුන්ට පේන්නේ දෙපැත්ත විතරද? උන්ට ඉස්සරහ පේන්නේ නෑ එතකොට නේ. උන් එතකොට කොහොමද ඉස්සරහට යන්නේ? අර හෙන පැතලි මාළු ඉන්නවා. උන්ගේ ඇස් තියෙන්නේ පැත්තෙන් නේද? ඉස්සරහට තියෙනවද උන්ගේ? අර මෙහෙම ඉන්න මාළු ඉන්නේ ෆ්ලැට් මාළු ඔක්කොම මාළු මේ වගේ තමයි. මේ උන්ගේ ඇස් මෙහෙමනේ තියෙන්නේ. ඒක ඉස්සරහ පේනව ඇති නේ උඩ කොහොම හරි. නැද්ද දන්නෙත් නෑ. උගේ ඇඟේ අනිත් පැත්ත එහෙම උට බලා ගන්න බෑ කවදාවත්. හැරිලා පුළුවන්ද? බෑනේ. ඔන්න ඔයාලා බලන්න ඕන මාළුන්ගේ ඇස් කොහොමද තියෙන්නේ. ඒක තියෙන ඇන්ගල් එකකට පේනවද දන්නේ නෑ ඉස්සරහ. එහා පැත්තේ ගායෙන් අහනවද මොන වගේද? ඔව් නේ. පැත්ත විතරයි පේන්නේ. මෙහෙම යන්න ඕනේ එහෙනම්. හරි බන්ධන විඝටන එන්තැල්පිය ඊළඟ එකට යමු. හරි.